මන්නා රමේෂන අන්වර්ථ නාමයෙන් හැඳින්වෙන රමේෂ් ප්‍රියජනක නැමැත්තා ඩුබාහිදී එරට පොලිසිය මගින් අත්අඩංගුවට ගත්තේ පසුගිය මාර්තු මාසයේදී. අදාළ පුද්ගලයා සිය බිරිඳ හා දරුවන් දෙදෙනා සමග සාජානුවර සිට ඩුබායි දක්වා මෝටරයකින් ගමන් කරමින් සිටියේදී මෙලෙස අත්අඩංගුවට පත් වුණේ. මනුෂ්‍ය ඝාතන, මත්ද්‍රව්‍ය ජාවාරම් සහ කප්පම් ගැනීම් ඇතුළු අපරාධ රැසක් සම්බන්ධයෙන් මන්නා රමේෂ් එරෙහිව චෝදනා එල්ල වී තිබෙනවා. අවිස්සාවේල්ල ප්‍රදේශයේ ව්‍යාපාරිකයින්ගෙන් කප්පම් ගැනීමද ඔහුට එල්ල වී තිබෙන තවත් ප්‍රධාන චෝදනාවක්. එමෙන්ම පසුගිය කාලයේ සිදු වූ ඝාතන කිහිපයක්ම මොහුගේ මෙහෙවීම යටතේ සිදු වී ඇති බවටයි පොලිසිය අනාවරණය කරගෙන තිබෙන්නේ. දැනට මාස කිහිපයකට පෙර සාජාවලදී මේ පුද්ගලයා අත්අඩංගුවට පත් වෙනවා. කෙසේ වෙතත් මේ පුද්ගලයා සිදු කරන ලද අපරාධ කිහිපයක් අපි හඳුනාගෙන තියෙනවා. 2017 තුන්වෙනි මාසයේ 25 වෙනිදා අවිස්සාවේල්ල පොලිස් අසමේ පුද්ගලයෙකු පැහැරගෙන ගොස් අතින් පයින් පහර දීලා තුවාල සිදු කිරීමක් තියෙනවා. අවිස්සාවේල්ල නදීකරණයේ දැනට නඩුව විභාග වෙනවා. දරණියගල පොලිස් අසමේ පුද්ගලයෙකුට පහර දීලා තුවාල සිදු කළා කොල්ල කෑම් සිදුවීමක් වාර්තා වෙනවා. මේ සම්බන්ධව නඩුවක් පවරලා තියෙනවා මේ වන විට අවිස්සාවේල්ල අධිකරණයේ. අවිස්සාවේල්ල පොලිස් අසමේ දිවුරුම් පිටියකින් ප්‍රදේශයේ ගලෙක්ව තියුණු ආයුධකින් කපා කොටා ඝාතනය කළා තියෙනවා. කෙසේ වෙතත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශේෂ පරීක්ෂණ කණ්ඩායමක් විසින් මන්නා රමේෂ් නොහොත් රමේෂ් ප්‍රියජනක නැමැත්තා ඩුබායි සිට අද අලුයම මෙරටට රැගෙන ආවා. ගුවන්තොටුපලේ පිහිටි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත රැගෙන ගිය සැකකරුගෙන් පෑ 4ක පමණ කාලයක් ප්‍රකාශ සටහන් කරගෙන ඇති අතර අනතුරුව අද උදෑසන 8:40ට පමණ ඔහු කොළඹ දකුණු බස්නාහිර පළාත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු මූලස්ථානයේ වෙත රැගෙන ගොස් තිබෙනවා. මේ වන විට අපි සැකකරු සම්බන්ධයෙන් විමර්ශන කටයුතු ආරම්භ කරලා තියෙනවා. බස්නාහිර පළාත් දකුණු අපරාධ කොට්ටාශය, ඒ වගේම මේ පුද්ගලයා මෙසේ ගිනි අවි ධර්මින් යම් කිසි ආකාරයකට විදේශගතව සිටිමින් යම් යම් ත්‍රස්තවාදී සංවිධාන හෝ වෙනත් ජාත්‍යන්තර වශයෙන් තියෙන වෙනත් සංවිධාන සමග මේ ආකාරයට සම්බන්ධතාවයන් හැම ඇති කරගෙන තියෙනවාද කියලා අනාවරණය කරගන්න අවශ්‍ය විමර්ශන කටයුතු මේ වන විට ආරම්භ කළා.